ගීලා මාසේ කාමරයක් ඇද්දි බැඳලා ගියා මගේ බාප්පගේ පුතේ තමයි නැති වෙලා ඉන්නේ මේ බාප්පා ලෙඩෙක් යාගේ අම්මත් ලෙඩෙක් මෙයා උත්සවයකට ගිහින් තියෙනවා එතනින් තෙරපිලා නැති වෙලයි කියලා තමයි ආරංචි ආවිල්ලා තියෙන්නේ කොරෝනා වසංගතයෙන් පසු එරට මුව ආවරණ ඩොමෙතිව පැවැත්තු පළමු හැලෝවීන් උත්සවය මේ ලෙස සැලකෙනවා. මේකේ පිරිස අතර ලාංකිකයෙකුද සිටින බව නිවුස් ෆස්ට් කළ විමසීමකදී විදේශ කටයුතු අමාත්‍ය අලි සප්රි මහතා සඳහන් කළා. මෙලෙස මියකොස් ඇත්තේ 27 හැවිරිදි මහනුවර ප්‍රදේශයේ පදිංචි තරුණෙක්. දැන් ඉස්සර අවුරුදු දෙකක් ඉඳලා ආවා. එකට පස්සේ දැන් ගිහිල්ලා මාස එකමාරක් ඇද්දි බැඳලා ගියා මාස එකමාරක් විතර ඇද්දි. සිද්ධිය අපිට ආරංචුනේ Facebook කරා. මේ මාධ්‍ය හරහා තමයි අපිට මේකන ආරංචුනේ එතනින් එහාට තමයි අපි කොරියාවින් ඇත් එක්ක සම්බන්ධ වුනේ. ඒගොල්ලන්ගෙන් ආරංචි අලුව මෙයා උත්සවයකට ගිහින් තියෙනවා එතනින් තෙරපිලා නැති වෙලයි කියලා තමයි ආරංචි ඇවිල්ලා තියෙන්නේ. ඒ ආරෙන්ඩ අපිට වැඩි විස්තර තාම අපිට වෙන අහමුන්නේ නැහැ. අද නිවාඩු දවසක් හඳා හෙට තමයි වැඩි විස්තර ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නේ මගේ බාප්පගේ පුතේ තමයි නැති වෙලා ඉන්නේ මේ බාප්පා ලෙඩෙක් යාගේ අම්මත් ලෙඩෙක් සහෝදරියෙක් ඉන්නවා යා වෙනම ජීවත් වෙන්නේ මල්ලි අයියා කෙනෙක් වෙයි මල්ලි කෙනෙක් වෙයි ඉන්නවා මල්ලි ඉගෙන ගන්නවා තාම හරි දුප්පත් අසරණ පවුලක් සිතුවිමින් තුවාලේ ලැබූ සංඛ්‍යාව 76ක්. මේකේ අයතරට විදේශිකින් දෙතෙනෙකුද ඇතුළත්. මේකේ අහ තුවාලේ ලැබුවන් බහුතරයක් යොවුන් වී පසුවන්නන් බව විදේශ මාධ්‍ය වාර්තා කළා. අදාළ සිතුවිමින් තවත් ලාංකිකයින්ට බලපෑම් සිතුවිය ඇතැයි සිවීම සඳහා සෝල් නුවර පොලිසියට සහ රෝහල් වෙත නියෝජිතින් යොමු කර ඇතැයි අමාත්‍යවරයා සඳහන් කළා. අමාත්‍යවරයා පැවසුවේ සිටිය සම්පත්තියෙන් විදේශ කටයුතු අමාත්‍යාංශය සහ දකුණු කොරියාවේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලය හරහා වැඩිදුර තොරතුරු සුවපලමින් සිටින බවයි. ඇත්ත කෙටියෙන් දස්ස වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න News First ජනතාව සමග